Welcome to ENG Academy YouTube channel. ඔයාලා මේ පළවෙනි පාර නම් අපේ වීඩියෝ එකක් බලන්නේ. අපේ channel එකේ තව කලින් දාපු වීඩියෝස් තියෙනවා. ගිහින් බලන්න. පළවෙනියට මම දාලා තියෙනවා prepositions කියන lesson එකකුයි. test number 4 එක 2021 O level English paper එකේ test number 4 එක discuss කරන එකයි පළවෙනි වීඩියෝ එකේ තියෙනවා. දෙවෙනි lesson එකේ තියෙන්නේ test number 1 එක 2021 O level English paper එකේ test number 1 එක discuss කරන එකයි. ඒ වගේම public places ගැන පොදු ස්ථාන ගැන තියෙන වීඩියෝ එකක් තමයි තියෙන්නේ. පොදු ස්ථාන වලට කියන නම් ඒ වගේම ඒ වගේ තියෙන දේවල් ඒ වගේ දේවල් තමයි ඒ වීඩියෝ එකේ තියෙන්නේ. ඉතින් මම ඔයාලට ඒ වීඩියෝස් ටිකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ඔයාලට ඉදිරියටත් මේ වගේ වීඩියෝස් බලන්න ඕනේ නම් බලන්න කැමති නම් මේ channel එක subscribe කරලා තියාගන්න. subscribe button එක click කරලා එතන තියෙන bell icon එකත් click කරලා තියාගන්න. අද මම අරන් ආවේ 2021 O level English paper එකේ test number 2 එක. test number 2 එක තියෙන්නේ invitation එකක්. blanks fill කරන්න තමයි තියෙන්නේ. ඔයාලා ගාව paper එක නැත්තම් වෙනදා වගේම එක්ක ඔයාලා ලියා ගන්න නැත්තම් screenshot එකක් ගහගන්න. ගොඩක් හොඳයි ඔයාලා මේක ලියා ගන්නවා නම් මොකද ලියුවයි කියලා අපිට යන්නේ නැහැනේ පාඩු වෙන්නේ නැති හින්දා. අපි ඉස්සෙල්ලම ප්‍රශ්න කියමුකෝ. test number 2. Fill in the blanks in the following invitation using the words given in the box. Write the letter of the correct word in the space given. The first one is done for you. ඉස්සෙල්ලම තියෙනවා මෙතන තියෙන invitation එකක්. එතකොට box එකක තියෙනවා words ටිකක්. ඔයාලට තියෙන්නේ මේ හිස්තැන් වලට අදාළ වචනය තෝරලා වචනයට ඉස්සරහින් තියෙන ඉංග්‍රීසි අකුර ලියන්න තමයි තියෙන්නේ. වචනෙම ලියන්න නෙවෙයි තියෙන්නේ. මේ ඉස්සරහින් තියෙන අකුරු වලින් එකක් මෙන්න මේ වගේ හිස්තැන ලියන්න තමයි තියෙන්නේ. එතකොට අපි ඉස්සෙල්ලාම invitation එක කියවගමුකෝ. Invitation. The Photographic Society of Vijayabha Mahavidyalaya invites Mr. Blank invites Mr. Kitsiri Dahanayaka, the blank of Media Unit, Provincial Council as the blank guest to deliver a blank on the art of photography at the blank exhibition, which will be blank on 30th July 2022 from 8:30 a.m. to 12:30 p.m. at the auditorium. එතකොට මේ වචන ටික තියෙනවා photographic, cordially, held, chief, director, speech. ඔය words ටික තමයි fill කරන්න පාවිච්චි කරන්න තියෙන්නේ. හරි මම ආයෙත් මේ ප්‍රශ්නේ ගත්තා. ඔයාලා ඩිස්කස් කරන්න ලේසි වෙන විදිහට හදාගෙන අතන ප්‍රශ්නේ නම් එක හිස්තැනකට මේ ෆස්ට් බ්ලැන්ක් එකට අදාළ වර්ඩ් එක ෆිල් කරලා තියෙන්නේ. මම මේක ඒකත් අයින් කරා ඔයාලට කියලා දෙන්න ඕනි නිසා. The Photographic Society of Vijayabha Mahavidyalaya. ඒ කියන්නේ අර ඡායාරූප ගන්න සමිතියක් සොසයිටි එකක් කියලා කියන්නේ ඉස්කෝල වල තියෙන සමිති තියෙන ඒ වගේ සමිතියක් ඡායාරූප සමිතියකින් විජයබහ මහාවිද්‍යාලය මහාවිද්‍යාලය කියන පාසලේ සමිතියෙන් එයාලා ඕගනයිස් කරලා තියෙන මොකක් හරි උත්සවයක්. අන්න ඒකට ආරාධනා කරනවලු ඉන්වයිට්ස් මිස්ටර් කිත්සිරි දහනායක. මේ කිත්සිරි දහනායක කියන කෙනාට තමයි ආරාධනා කරන්නේ. ඒතකොට ආරාධනා කරනකොට අපි ආරාධනා කරන්නේ ලෙන්ගතුව නිකන් හෘදයාංගම වගේනේ. අන්න ඒ වගේ වචනයක් තියෙනවා. මෙතන ඇඩ්වර්බ් එකක් තමයි එන්නේ. ඒ ඇඩ්වර්බ් එක තමයි cordially කියලා කියන්නේ. එතකොට මෙතන හිස් තැනට එන්නේ B. letter B. Mr. කිත්සිරි දහනායක the. මෙතන මේ කිත්සිරි දහනායක කියන කෙනා කවුද කියලා තමයි මෙතන හඳුන්වලා දෙන්න යන්නේ. එතකොට මෙතන එන්න වර්ඩ් එක මෙයාව හඳුන්වලා දෙන වචනයක් වෙන්න ඕනේ. of media unit provincial council. මේ provincial council එකේ මේ media unit එකේ කෙනෙක් තමයි මේ කිත්සිරි දහනායක කියලා කියන්නේ. එතකොට මේ එන කෙනා වෙන්න ඕන photographic ද, held ද, chief ද, director ද, speech ද කියන එක ඔයාලා හිතලා බලන්න මොකද්ද කියලා. මම උදව් කරන්නේ නැතුව ඔයාලා fill කරන්න බලන්න. ඔයාලා fill කරලා ඉවර වෙලා ඊටු ටික බලන්න මේ වීඩියෝ එකේ. එතකොට ඔයාලා කරන්න ඕන මෙතන දැන් ඔයාලා දාන වචනවල ඉස්සෙල්ලම
ඔයාලා වචනයක් දැම්මොත් ඒ වචනේ කපලා අයින් කරලා තියාගන්න. එතකොට දැන් මෙතන cordially කියන වචනේ අපිට ආයෙ ඕනි වෙන්නේ නැහැ. එතකොට මේ ටිකෙන් තමයි එන්නේ. මේ chief කියලා කියන්නේ ගොඩක් වෙලාවට අර ප්‍රධාන අමුත්තා කියන අදහස ගන්නනේ. එතකොට chief කියන වචනේ එන්න විදිහක් නැහැ. මේ photographic කියන වචනේ එන්න විදිහක් නැහැ. එතකොට මෙයාව හඳුන්වලා දෙන්න පුළුවන් මේ director කියන වචනේ. එතකොට දෙවනි blank එකට එන්නේ letter E. Media unit provincial council as the guest. එතකොට මේ මොන guest ද කියලා තමයි මෙතෙන්ට එන්නේ. ප්‍රධාන ආරාධිත අමුත්තා කියලා කියන්න අපි පාවිච්චි කරනවා chief guest කියලා. එතකොට මේ තුන්වෙනි blank එකට එන්නේ letter D. To deliver කියලා කියන්නේ deliver කියන එකෙන් අදහස් කරනවා අර ඔයාලා ගොඩක් වෙලාවට අහලා ඇත්තේ මොකක් හරි මේ උත්සවයක ආරාධනා කරනකොට මේ poem එකක් recite කරනවා. recite a poem ඒ වගේ කියනවා. එතකොට sing a song ඒ වගේම තමයි මෙතන deliver කියලා පාවිච්චි කරන්නේ speech එකකදී. speech එකක් තමයි අපි deliver කරන්නේ. එතකොට speech එකක් නම් ආරාධනා කරද්දී කරන්නේ deliver a speech කියලා. එතකොට මෙතෙන්ට එන්නේ letter F on the art of photography. මේ art of photography කියන එක ගැන තමයි එයා ස්පීච් එක කරන්නේ. at the කියන තැනින් එනවා. at the කියන එක තියෙන්නේ මෙතන එන්න ඕන තැනක්. මෙතන එන්න ඕන තැනක්. එතකොට තැනකට මෙතන sorry at the තැනකට කියනකොට මෙතන එන්නේ එක්සිබිෂන් එක. මොන එක්සිබිෂන් එකද කියන එක ගන්න පුළුවන්. එතකොට මොන එක්සිබිෂන් එකක්ද? මේ ෆොටෝග්‍රැෆික් එක්සිබිෂන් එක කියන තැනදී තමයි මෙයා ස්පීච් එක ඩිලිවර් කරන්නේ. at the ඒ අවස්ථාවේදී ෆොටෝග්‍රැෆික් එක්සිබිෂන් එක තියෙන අවස්ථාවේදී තමයි මෙයා මේ ස්පීච් එක ඩිලිවර් කරන්නේ. which will be held කියන එක තමයි මෙතෙන්ට එන්න ඕනේ. which will be කියන එක which will be කියලා අදහස් කරනවා. මෙතන on 30th July මේ 30 වෙනිදානේ තියෙන්නේ. ඒතකොට 30 වෙනිදා මොකක්ද වෙන්නේ? මේක පැවැත්වෙනවානේ. ඒතකොට පැවැත්වෙනවා කියද්දී එන්නේ held. එතකොට which will be held on 30th July 2022 from 8:30 am to 12:30 pm at the auditorium. දැන් මෙතන at the කියලා මෙන්නේ auditorium එකේ තමයි photographic exhibition එක තියෙන්නේ. එතකොට මෙයා ස්පීච් එක ඩිලිවර් කරන්න තියෙන්නේ photographic exhibition එකේදී. එතකොට මේ prepositions එන විදිහ මම කලින් වීඩියෝ එකේදී කියලා දීලා තියෙනවා. ඒ වීඩියෝ එකත් බලන්න. එතකොට ඔයාලට හොඳටම තේරෙනවා කොහොමද මේ prepositions use වෙන්නේ කියලා. එතකොට prepositions එක එන වචන ඔයාලට හඳුනගන්න ලේසි මේ වීඩියෝ එක බලලා තිබ්බොත්. එතකොට මේ format එක තමයි ඔයාලා invitation එකක් ලියන්න ඕනේ. දැන් ඔයාලට ප්‍රශ්නයක් දීලා තිබ්බොත් invitation එකක් ලියන්න කියලා ඔයාලා invitation එකක් ලියන්නත් ඕනේ මෙන්න මේ වගේ format එකකට තමයි. එතකොට at the කියලා ගොඩක් වෙලාවට තැන දානවා. ඊට පස්සේ on කියලා දිනේ දානවා. ඊට පස්සේ වෙලාව දාන්න පුළුවන් from කියලා වෙලාව පටන් ගන්න වෙලාවයි to කියලා ඉවර වෙන වෙලාවයි දාන්න පුළුවන්. එතකොට මොකද තියෙන්නේ? which will be held අන්න ඒ වගේ වචන පාවිච්චි කරලා තමයි ඔයාලා invitation එකක් ලියන්න ඕනේ. ඒ නිසා මේ වගේ මේ format එක බලාගෙන තියාගත්තා මේ විදිහට තමයි ඔයාලා invitation එකක් ලියන්න ඕනේ කියලා මතක තියාගන්න. මම හිතනවා ඔයාලට ඒ question එක describe කරපු එක හොඳට තේරෙන්නේ නැති කියලා. ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තිබ්බොත් මේ වීඩියෝ එකේ comment එකක් දාන්න. මට පුළුවන් වෙලාවට මම reply කරන්නම්. ඉදිරියටත් මම මේ වගේ තව ප්‍රයෝජනවත් වීඩියෝස් දාන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඔයාලා මේ channel එක subscribe කර තියාගන්න කියලා මම ආදරෙන් ඉල්ලනවා. Goodbye.